ගෙනාව අලුත්ම අයිටම් එකක්. ඉතින් මේක මේ ගොඩක් අය දැකලා ඇති. මොකද මම වීඩියෝ එක මුලින් උත් දැම්ම මේක මේ කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේක වැඩ කරන සෝලර් සිස්ටම් එකකින් වැඩ කරන මේ රින් එකක්. මේක සාමාන්‍යයෙන් මේ වාහනවල තමයි ඩැෂ්බෝඩ් එකේ කියන ලස්සනට එන්නේ මේක. මේක වෙන්නේ මෙහෙමයි මේක මම ගෙන්නුවේ ඔන්ලයින් ඕඩර් කරපු අයිටම් එකක්. මේක ලංකාවේ මම දැක්ක සමහර තැන්වල තියෙනවා. ඉතින් ලංකාවේ මිල නම් ටිකක් වැඩි මේක. සාමාන්‍ය මිල 1400ක් 1500ක් වගේ වෙනවා ලංකාවේ මිල. මම මේක ඔන්ලයින් ඕඩර් කරපු නිසා මට ඒ වගේ මිලක් ගියේ නෑ. ඉතින් ඔයාලා බලන්න පුළුවන් AliExpress වල සයිට් එකකින් මේක ඕඩර් කරගන්න පුළුවන් අලු ගන්න. ඉතින් මේකට කියන්නේ solar power ring එක. එහෙම නැත්නම් dancing ring එක නම් වලින් තියෙනවා. බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගැන කතා කරොත් මේ වගේ තමයි බොක්ස් එක එන්නේ. මේ වගේ මේ බොක්ස් එක උඩ ගහලා තියෙන solar power Aroma කියලා තමයි තියෙන Aroma. කියලා තියෙන ඒ වගේ මෙතන instructions ටිකක් තියෙනවා. open the top light, close the top light ඒ වගේ තියෙනවා. මේක අර perfume එකක් වෙන මොඩල් එකක් නිසා මේක මේ තියෙන මේ කරන විදිය ඒ size එක ඒ වගේ බර ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. power එක මේ solar එකකින් එන power එක 0.5 volt තමයි ඉන්නේ power එක. ඒ වගේ දේවල් ටිකක් තමයි box එකේ බලා ගන්න තියෙන්නේ. ඉතින් අපි box එක නිකන් unbox කරලා බලමු මොකක්ද මේක තියෙන්නේ කියලා. මේ වගේ තමයි box එක open කරන්න තියෙන්නේ. මගේ device එක අපිට බලන්න පුළුවන්. එංගන කතා කරමු. මේක තමයි main device එක. මම මේක පොඩ්ඩක් පැත්තෙන් කියන්න. ඒ වගේ මේක තියෙනවා මේක තමයි ring එක. මේක තමයි rotate වෙන්නේ. මේ තියාගන්න. ඒ වගේම තව box එකේ තියෙනවා මෙතන පොඩි දැන් මේක තමයි perfume එක. මේකට කියන්නේ අර ඉතින් orange brightness කියලා තියෙනවා. මේක මේ do not eat කියලා මේකේ තියෙන ඊළඟ Chinese වලින් තියෙන මොනවද දන්නේ නැහැ. orange fragrance කියලා තියෙන. ඉතින් මේ do not eat ඒ ටික තමයි බලන්න පුළුවන්. ඉතින් ඒ ටික විතරයි box එක බලන්න පුළුවන් වෙන්නේ. අපි box එක ආයෙත් තියලා බලමු මේක මම මේක කලින් එකපාරක් ඕපන් කරගත්තා. මට වීඩියෝ එකක් දාන්න කියලා හිතුව නිසා මම ගියා ඒක ටෙක් එකකට. මොකද මේ perfume එක ඉක්මනට යාවි කියලා හිතානේ මේක මේ වගේ තමයි perfume එක ගන්නේ. මේක ඇත්තටම මාරු සුවඳක් තියෙන perfume එක. ඒක කියන්න මේ ඊට පස්සේ මේ මෙතන තියෙන මේ සෝල් එක වහල් පොඩි ඉටි කොලයක් ඒක මම අයින් කරගන්න. මෙයාට තමයි rotate වෙන්න තියෙන්නේ මේක. හරි තියෙනවා. ඉතින් මම මේක මෙහෙම ඕපන් කරගත්තම මේක මැදට තමයි මේ perfume එක දාගන්න තියෙන්නේ. මේ විදියට දාලා මෙතන පොඩි මෝටර් එකක් තියෙන්නේ. මේ විදියට fix කරගන්නවා මේකට. ඊට පස්සේ මෙතන මේ අපේ මේ ring එකේ මෙතන තියෙන මේ පොඩි නට් කැල්ලක්. ඒක මෙතන මේ ක්ලික් කරලා ගහුවොත් එච්චරයි. මෙච්චර තමයි තියෙන්නේ. දැන් මේ මෙතන අවුව නැහැ. මේක අවුවට මම දාලා පෙන්නන්න. දැන් කලින් දැක්කා මේ කොහොමද වැඩ ගන්න කියලා. මේ වගේ ලස්සන මේක රොටේට් වෙනකොට ඒක අමුතුවෙන් ගන්න වෙයි. රින් එකක් උඩ රින් එකක් තියන වගේ තමයි අයිටම් එක පේන්නේ. අතරම නියමයි මේක මේ S2 කින් දකින්න වගේ ෆීල් එකක් එන්නේ නැහැ. මම දන්න වීඩියෝ එකෙන්. ඉතින් මේ ඇත්තටම වටින අයිටම් එක මේක වාහනයක වුණත් ඉස්සරහ දෙන්න ඇත්තටම ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් කරනවා මේක නිසා. ඉතින් මේ තව ඉතින් මේක ගැන කතා කරන්න දෙයක් නැහැ. මේක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ඔයාලට තව මොනවා හරි මේක ගැන තව දැනගන්න තියෙනවා නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මම දන්න දෙයක් නම් අනිවාර්යෙන් රිප්ලයි එකක් දාන්නම්. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. ඉතින් තවත් අලුත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, වීඩියෝ share කරන්න. එහෙනම් අමතක කරනකොට bell icon එක click කරන්න. එතකොට මම අලුත් වීඩියෝක් දාපුවම notification එකක් ගෙන ගන්න පුළුවන්. අදත් මගේ වීඩියෝ බලන්න ස්තුතියි. අපි රැන්ඩම් පාස්